මෙහුම් පිසේ තොබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම විශේෂ බ්‍රායකක් කියලා දෙන්න කියලා හදන්නේ ඔයගලන්ට. මේක විශේෂ කියලා කිව්වේ දැන් පපුව ගොඩක් තියෙන කෙනෙකුට හරියට බ්‍රා වෙනතපලේ නැහැ. කියන්නේ එතකොට දැන් සාමාන්‍යයෙන් අපි බ්‍රායකයන්දම පපුව එළියට එන කොටසක් ඇඟට හරියට ලස්සනට හිටින්නේ නැහැ. එතකොට දැන් අපේ ඇඟේ හැඩයත් වෙනස් වෙලා තමයි තියෙන්නේ බ්‍රායක නිසා. ඒකට විසඳුමක් විදිහට සම්පූර්ණයෙන්ම පපුව සහ දැන් ඔයගලන්ට සාමාන්‍ය අත්දැකීමෙන් දන්න මේ කිහිල්ලෙන් එළියට එනවා සාමාන්‍යයෙන් ඇඟේ කොටස් එළියට පනිනවා අපි බ්‍රායක ඇඳදාම පිටිපස්සිනුත් ඒ වගේ. ඉතින් එහෙම නොවන බ්‍රායකක් අපිම ගෙදරදී හදාගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක ගොඩක් වැදගත් ඒ හැම කාන්තාවකටම. ඉතින් අපි බලමු මේක කොහොමද කරගන්න කියලා. මේකට ඉස්සෙල්ලාම අපි බ්ලොක් එකක් හදාගන්න ඕනේ. ඒක අපිටම නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මගේ පසුගිය වීඩියෝ වල බ්‍රා සම්බන්ධව වීඩියෝ කීපයක්ම තියෙනවා. ඉතින් ඒකෙදි මම මේ කර්ව් රූල් ගැන සහ අපි මේ හැඩතල අඳින්න මේ කර්ව් රූල් පාවිච්චි කරන්න මොකටද කියලා පැහැදිලි කරලා තියෙනවා. ඒක නිසා මේ වගේ රූලක් අවශ්‍ය වෙනවා. ඉතින් මේක වෙනදපලේ ගන්න පුළුවන්. මේ වගේ රූලක් අවශ්‍ය වෙනවා. එතකොට අපිට ලස්සනට හැඩතල ඇඳ ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක කොහොමද කරගන්න කියලා. දැන් අපේ මේ බ්ලොක් එක හදනකොට ඉස්සෙල්ලා තමන්ගේ මිම්ම ගන්න ඕනේ. පපුව මිම්ම විතරයි අවශ්‍ය වෙන්නේ. පපුව වට මිම්ම. පපුව මිම්ම 40ක් තිබ්බ කියලා හිතන්න. එතකොට අපි මේ 40න් අඟල් 4ක් අඩු කරලා තමයි මේ බ්ලොක් එක හදා ගන්න ඕනේ. එතකොට අපි දැන් උදාහරණයක් විදිහට පපුව මිම්ම 42 නම් අපි එකෙන් 4ක් අඩු කරපුවාම 38 සයිස් එකට තමයි මේක සම්පූර්ණ සියලුම මිමි ටික හදාගන්න ඕනේ. එතකොට මේකේ මෙහොන් වාසිත එක්ක තමයි මේ මිමම මිමි මම මේකේ ලකුණු කරන්නේ. බලන්න බ්‍රායකේ උඩ කොටස අපි ඉස්සලම හදමු. මේකේ මේ පැත්තට මම අරන් තියෙනවා තමන්ගේ පපු මිම. ඒ කියන්නේ අපි පපු මිම්ෙන් අඟල් 4ක් අඩු කරලා ගත්ත මිම්ම තමයි මේ පැත්තට ලකුණු වෙන්නේ. කියන්නේ පපු මිම්ම 4ට බෙදලා දැන් 38 ආව නම් 38 4ට බෙදලා අඟල් භාගයක් එකතු කරලා එන උත්තරේ මේ පැත්තට ලකුණු කරනවා. මෙතනින්නම් පහලට අපි ගන්නවා පපුව වටමින්ම. කියන්නේ අපේ ඊවැරදි පපුව වටමින්ම ගත්ත මින්නේ. දැන් අපි 42 නම් අපිට 38 නේ ආවේ. එතකොට 38 තමයි 8ට බෙදලා අඟල් 3ක් එකතු කරලා ගන්න උත්තරේ. මෙතනින්නම් පහලට ලකුණු කරලා ඒ ප්‍රමාණයට තමයි කොටුව ඇඳලා තියෙන්නේ. කොටුව කපල වෙන් කරගෙන තියෙනවා. ඊට පස්සේ මේක සමානව මෙහෙම දෙකට නමා ගන්න. දෙකට නමාගෙන රේඛාවක් අඳිනවා. හරි මැද්දෙන් රේඛාවක් අඳිනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ඉඳන් අඟල් 4ක් පහලට ලකුණු කරනවා. අඟල් 4යි මෙතනට ලකුණු කරන්න. මෙතන ඉඳන් මේ පැත්තට අඟල් 3 කාලක් හෝ අඟලක් ලකුණු කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඉඳන් පහලට අඟලයි මම මේක ලකුණු කරා. මෙතන ඉඳන් පහලට අඟල් 4යි ලකුණු කරා. ඊට පස්සේ මෙතන ඉඳන් ඉහළට ලකුණු කරනවා අපි 1යි කාලක්. 1යි කාලයි මේ පැත්තේ මෙතන ඉඳන් ඉහළට ලකුණු කරනවා 1 හමාරක්. 1 හමාරක් ලකුණු කරා. මෙතනට 1 හමාර එනවා. මෙතනට අඟල, මෙතනට 1යි කාලය. ඊට පස්සේ අපිට තියෙන මේක හැඩ කරගන්න. එතකොට මේක තමයි ඉදිරිපසට එන්නේ. මෙන්න මෙතන කප් එක අපේ. ඒක බලමු යාකරන හැටි. මෙතන 1 හමාර දාපු තැන ඉඳන් මෙන්න මේ විදිහට තියාගෙන මෙහෙම අදිනවා. ඊට පස්සේ මෙතන අනිත් පැත්ත 1යි කාල දාපු තැනට අපි මේක ඇඳ ගන්නයි යන්නේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ නැවත මේ පැත්තට අපි අඟලක් ලකුණු කරමු. අඟලක් ලකුණු කරලා මෙහෙම රේඛාවක් හදනවා.
ඊට පස්සේ අපි මෙන්න මේ ටික මැනලා තියා ගන්න ඕනේ. මගේ තියෙනවා 5යි 3 කාලක්. මෙතනින් අඟල් කාලක් ඉස්සරහට ලකුණු කරලා මෙන්න මෙතන පොඩි හැඩයක් දීලා අඳින්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික කපලා වෙන් කරගන්න. බලන්න මේ විදිහට තමයි උඩ කොටස බ්‍රායිකේ උඩ කොටස තියෙන්නේ. මේක අපේ සයිඩ් දෙකට ඇල්ලෙන පැත්ත, මේක ඉදිරිපස. එතකොට මේ හැම එකටම අඟල් කාලක මහුන් වාසි තියලයි තියෙන්නේ. ඊට පස්සේ යට කොටස හදන හැටි බලමු. මේකේ මගේ දිග පළල ගන්නේ මේ පැත්තට ගන්නේ පපු වට හතරට බෙදලා අඟලක් අඩු කරලා එන උත්තරේ. මෙහෙට ගන්නේ පපු වට මෙන්න අටට බෙදලා එන උත්තරේ. ඊට පස්සේ මේකෙත් අපි මෙහෙම දෙකට නමා ගන්නවා. දෙකට නමලා මැද්ද ලකුණු කරලා ලේසි මෙහෙම ඒකාවක් ඇඳලා තියාගන්න. ඊට පස්සේ අපි මෙතන ඉඳන් පහලට ලකුණු කරනවා 2යි 3 කාලක්. 2යි 3 කාලයි. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳන් ඉහළට ලකුණු කරනවා අඟල් 2ක්. ඉහළට. ඊට පස්සේ මේ පැත්තට ලකුණු කරනවා අපි අඟල් 3 කාලක්. මේ පැත්තට අඟල් 3 කාලක් ලකුණු කරනවා. ඊට පස්සේ මේ ලක්ෂ දෙක යා කරනවා. ඊට පස්සේ අපි මේ ටික හැඩ කරන්න තියෙන්නේ බලමු. මේක තියෙනකොට මෙන්න මෙහෙම තියාගන්න මේ. එතකොට මෙතනින් රවුම් වෙලා යන විදිහට තමයි තියාගන්න ඕනේ. තමයි ලස්සනට මේකේ කප් එක හිටින්නේ. මෙතනින් අඟල් කාලක් ඉස්සරහට ලකුණු කරමු අපි. මෙන්න මෙහෙම යා කරා. එතකොට මේ ටිකත් අපි කපා ගන්න ඕනේ. මෙතන දුරත් අපි ලකුණු කරලා තියාගමු. මෙතන දුර තියෙනවා අඟල් දෙකක්. මේක ඉස්සරහ පැත්ත F කියලා දැම්මා. මේ ටික කපා ගමු. මේ විදිහට තියෙන යට කොටස මේ ඉස්සරහා පැත්ත. මෙතනින් තව අඟල් 3 කාලක් ලකුණු කරලා මේක මෙන්න මේ විදිහට යා කරලා මේ ටික කපලා ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙන්න මෙතන යටට පටියක් කපා ගන්න ඕනේ. ඒක දැන් සාමාන්‍යයෙන් අඟල් 1යි කාලක පටියක් තමයි කැපෙන්න ඕනේ. නමුත් මේක ඩබල් කරලා ගන්න ඕනේ. මෙහෙම කරමු. පොලේ දෙකට නමලා මෙතන නම් ඉහළට අපි 1යි කාලක් ලකුණු කරගන්නවා. මේ රූල ප්‍රමාණය 1යි කාලක් තියෙන්නේ. රූල ප්‍රමාණය 1යි කාලයි. මෙතන තව මෙහුම් වාසි ඉහළට බා අඟල් කාලක් තව තියා ගන්න ඕනේ. තියා ගන්න. මෙතනින් අඟල් භාගයක් මේ නැම්මෙන් අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා අපි මෙතනට අඳිනවා මෙහෙම. ඊට පස්සේ අපි මෙන්න මේ දුර මෙහෙම තියලා මේ දුරට සමානව අපි මේක පහළට රේඛාවක් අඳිනවා. මෙතනත් ඉස්සරහට මෙහොම වාසි කාලක් තියන්න අවශ්‍ය නැහැ. මේකෙත් මෙහොම කාලක් නැහැ. ඒ නිසා මෙතනට මෙහොම වාසි අවශ්‍ය නැහැ. මේක නිදාන්නේ. මේ විදිහට තමයි අපේ බ්‍රායිකේ
කොටස් තුන තියෙන මේ උඩ කොටස මේ අත කොටස මේ පහළ බෙල්ට් කොටස. ඉතින් ඊට පස්සේ මේකේ පිටිපස කොටස කරගන්න හැටි අපි බලමු. දැන් මෙතන තියෙනවා 5යි 3 කාලක්. මෙතන තියෙනවා 2ක්. එතකොට දැන් මේකේ 5යි 3 කාලෙන් අගල් කාලක් මෙහොම වාසිය යනවා. මෙතනත් කාලක් අයින් වෙනවා. එතකොට මෙතන ඉතුරු වෙන්නේ 5යි කාලා. ඒ කියන්නේ භාගයක් අඩු වෙනවා. 5යි කාලා. මෙතනුත් එහෙමයි මෙතනින් කාලක් අයින් වෙනවා. මෙතනින් කාලක් මෙහොම වාසිය වලට යනවා. එතකොට භාගයක් ගියාම මෙතන තියෙන්නේ එකහමාරයි. එතකොට එකහමාරයි සම වෙන්නේ එකහමාරයි 5යි කාලයි දෙකේ එකතුව ගන්නවා අපි. එතකොට එනවා අපිට 5යි 1යි 6යි 6යි 3 කාලක්. මේ දෙකේ එකතුව 6යි 3 කාලක් එනවා. හයයි තුන් කාලයි. මෙතනත් තියෙනවා එකයි කාලක්. මෙතනත් තියෙනවා එකයි කාලක්. මේකට තව එකයි කාලක් එකතු කරනවා. එතකොට එනවා 6යි 1යි 7යි. මෙතන එතකොට සම්පූර්ණ 8යි. ඒක මතක තියාගන්න අඟල් 8යි. තව මේකට එකතු කරනවා අපි මැහුම් මාසෙ වලට අඟල් භාගයක්. එතකොට 8හමාරයි. බලන්න මේකේ මෙතන ඉඳන් මෙතනට උස ගත්තේ අපි 8හමාරක්. 8හමාරයි පළල ගන්නවා අපි පපෝ වටමින්ම හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ. ඊට පස්සේ මෙන්න මේ දුර සමාන කොටස් තුනකට ලකුණු කරනවා. මෙතන අඟල් භාගයක් පහලට ලකුණු කර ගන්නවා. අඟල් භාගයක් මේක සමාන කොටස් තුනකට බෙදුවේ. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මෙතන මේ ඉහළින් අඟල් භාගයක් ඉහළට ලකුණු කරනවා. මෙතන ඉඳන් උඩට ලකුණු කරනවා අපි අඟල් 4හමාරක් මෙහුම් වාසි වලටත් එක්ක ලකුණු කරලා අපි මේක මේ විදිහට යා කරනවා. මෙතන මෙහෙම යා කරනවා. එතකොට මේ මැහුම් වාසි වලටත් එක්ක තමයි තියෙන්නේ. දැන් මෙතනටනේ අපි පටිය එල්ලන්නේ. තව මෙතනින් අපි අඟල් භාගයක් ඉහළට දාපු තැන ඉඳන් මේ සයිඩ් එක මේ පැත්තට රේඛාවක් අඳිනවා. මෙතනුත් තව අඟල් කාලක් ඉස්සරහට ලකුණු කරලා මේ විදිහට ඇඳලා මේ ටික කපලා ගන්නවා. අපිට මේකේ බ්ලොක් එක හදලා ඉවරයි. මේ පිටිපස කොටසෙන් කොටස් දෙකක් කැපෙන්න ඕනේ. මේ කොටසෙන් කොටස් දෙකයි. මේ ඔක්කොටම ලියාගන්න. මේක සයිඩ් එක මෙතන සයිඩ් එක මේක සයිඩ් එකට ඇල්ලෙන්නේ. මෙතනත් සයිඩ් එක මේකත් සයිඩ් එක. එතකොට මේ හැම කොටසකින්ම කොටස් දෙක ගන්න තමයි කපා ගන්න ඕනේ. දැන් මේක මහන හැටි අපි මීට පෙර ග්‍රා එකක් මහුවා. ඒ විදිහටම තමයි මහ ගන්න තියෙන කිසිම වෙනසක් නැහැ. ඒක මම ඔයගොල්ලන්ට ලින්ක් එක පහලින් දාන්නම් බලන්න පුළුවන්. ඉතින් ගොඩක්ම සරලයි මේක ඔයගොල්ලෝ කරතින් ඔයගොල්ලන්ට පැහැදිලි වේ. ගොඩක්ම සරල විදිහට මේක කියලා දුන්නේ. ඉතින් උත්සාහ කරලා බලන්න. ගොඩක්ම ලස්සනයි මේ ග්‍රා එක මහ මහුවාම ඇගේ ගානටම තියෙනවා. ඉතින් තවත් මෙවැනිම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.